පොඩ්ඩක් මට අවධානය දෙන්න. Hi guys! ඔන්න අද අපි යනවා ජාජරේට. මම හිතනවා මේ වෙනකොට ඔයාලා ගොඩ දෙනෙක් මේ තැන ගැන දන්නවා ඇති කියලා. මේ ෂොප් එක තියෙන්නේ අම්බලන්ගොඩ. හරියටම ගත්තොත් අම්බලන්ගොඩ ටවුන් එක. ඒ කියන්නේ බස් ස්ටෑන්ඩ් එකේ ඉඳන් ගාල්ල පැත්තට යද්දි කමර්ෂල් බැංක් එක ළඟ ටෙඩි හවුස් එක තියෙනවනේ. අන්න ඒකේ උඩ තට්ටුවේ තමයි මේ ෂොප් එක තියෙන්නේ. මාරම නිදහස් තැනක් වගේම ලස්සන වටපිටාවක් හොඳ ඉන්ටීරියර් එකක් තියෙන නිසා කොච්චර වෙලා ගියත් දැනෙන්නවත් නැහැ. ඉතින් බ්‍රෑන්ඩ් නිව් iPhone වගේම යූස්ඩ් කරපු, ඒ කියන්නේ ඉම්පෝට් කරපු ඔරිජිනල් iPhone ඔයාලට මෙතනින් පර්චේස් කරන්න පුළුවන්. ඒ වගේම earpods, iPhone accessories, tempered, back covers, cable, chargers මේ ඕනම දෙයක් ගන්න පුළුවන් ලොකු ඩිස්කවුන්ට්ස් එක්ක. ඒ වගේම යූස්ඩ් iPhone වලට 3 month phone to phone check-in warranty එකක් වගේම 1 year software warranty දෙන හින්දා බය වෙන්න කිසිම දෙයක් නැහැ. ඒ වගේම ඔයාලට Android ෆෝනුත් එයාලගෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් අද අපි මෙතනට ආවේ මෙන්න මෙයාට ෆෝන් එකක් ගන්න ඕන වෙලා. අපි දැන් ඒ ෆෝන් එක ගන්න වැඩ ටික කරන ගමන් තමයි ඉන්නේ. විශේෂයෙන්ම ඔයාලට කියන්න තියෙන්නේ මෙතන කස්ටමර් සර්විස් එක ගැන. ඉතින් ඔය ඔතන ඉන්න සුදු කොණ්ඩකුරු බෝල අක්කා වගේම එතන ඉන්න අයියලා අක්කලා ඒ හැමෝම හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඒ වගේම එයාලත් එක්ක ඕන දෙයක් කතා කරන්නත් පුළුවන්. මෙන්න මේ අයියත් හරිම හොඳයි. මට මතක විදිහට ඉමන්තද කොහෙද නම. ඉතින් අපි මේකට ගියපු අවස්ථා දෙකේදිම අපිට හොඳ සර්විස් එකක් ලැබුණා. අන්න ඒක නිසා අපි හිතුවා ඔයාලට මේ ප්ලේස් එක රෙකමන්ඩ් කරන්න. ඉතින් අපි එතන හිටපු ටයිම් එකට එතනට ගොඩ දෙනෙක් ආවා. ඒකෙන්ම කියන්න පුළුවන් එයාලගේ සර්විස් එක කොච්චර හොඳයිද කියලා. ඉතින් ආයෙත් දවසක හම්බවෙමු. බයි.